ගයිස් අද අපි කතා කරන්නේ ස්පෙෂල් දෙයක් ගැන. මොකද ගොඩක් වෙලාවට හයිබ්‍රිඩ් වන් අපි ගාවට එනවා වාහනේ චෙක් එන්ජින් ලයිට්ස් පත්තු වෙලා කියලා ගොඩක් අය මෙහෙම ප්‍රශ්නත් එක්ක. ඉතින් අපි බලමු ඇත්තටම ඇයි චෙක් එන්ජින් ලයිට් පත්තු වෙන්නේ කියලා. ඔයාලගේ වාහනේ එන්ජින් එක රැක ගන්න නම් ඇත්තටම මෙහෙම චෙක් එන්ජින් ලයිට් පත්තු වෙලා ඔයාගේ වාහනේ දිගින් දිගට ඩ්‍රයිව් කරන්න එපා. ඉක්මනටම හරි තැනකට ගිහිල්ලා ඔයාගේ වාහනේ රිපෙයාර් කරගන්න කියලා මතක් කරනවා. ඉතින් හයිබ්‍රිඩ් වන් අපි ගාවට આવොත් ඔයාගේ වාහනේ කිසිම ප්‍රශ්නයක් නැතුව එන්ජින් රිපෙයාර්ද, ඩුවල් ක්ලච් රිපෙයාර්ද, ගියර් බොක්ස් රිපෙයාර්ද මේ ඕන දෙයක් කරගන්න පුළුවන් කියලාත් ඔන්න ස්ටාර්ට් එකේදී මතක් කළා. ඔයගොල්ලන්ට ඒ ප්‍රශ්න තියෙනවා නම් හයිබ්‍රිඩ් වන් අපි ගාවට එන්න. ඉතින් අපි කතා කරමු අද චෙක් එන්ජින් ලයිට් ඇයි පත්තු වෙන්නේ කියලා. ඉතින් ගොඩක් අය දන්නේ නැහැ චෙක් එන්ජින් ලයිට් එක ගොඩක් වාහනවල එක දිගට පත්තු වෙලා තියෙනවා. සමහර වාහනවල මේක බ්ලින්ක් වෙනවා. ගොඩක් අය හිතන්නේ මගේ වාහනේ බ්ලින්ක් වෙනවා ඇති. අනික් වාහනේ නිකන් පත්තු වෙලා තියෙන ඇති කියලා. නෑ මේකට හේතුවක් තියෙනවා. ඇත්තටම එක දිගටම චෙක් එන්ජින් ලයිට් එක පත්තු වෙලාම තියෙන්නේ ගොඩක් වෙලාවට මේ වාහනේ තියෙනවා යම්කිසි ගැටලුවක්. හැබැයි ඒක ගොඩක් ප්‍රබල ගැටලුවක් නෙමෙයි. ඒ වුණාට ඉක්මනට ඔයා හදාගන්නත් ඕනි. හැබැයි මේ ගැටලුව ලොකු ප්‍රබල ගැටලුවක් නෙමෙයි, සාමාන්‍ය ගැටලුවක් තමයි තියෙන්නේ. හැබැයි ඔයාගේ වාහනේ චෙක් එන්ජින් ලයිට් එක බ්ලින්ක් වෙනවා කියන්නේ ඔයාගේ වාහනේ ලොකු ගැටලුවක් තියෙනවා. ඒක නිසා ඔයා වහාම ක්‍රියාත්මක වෙලා ඔයාගේ වාහනේ රිපෙයාර් එකට අරගෙන යන්න ඕනි කියන එක තමයි ඇත්තට මේ දෙකෙන් කියවෙන්නේ. එහෙම නැතුව ඔයාගේ වාහනේ බ්ලින්ක් වෙනවා අනික් වාහනේ බ්ලින්ක් වෙන්නේ නැතිව තියෙනවා. ඒ විදිහට සිස්ටම් එකක් ඇවිල්ලා නැහැ. මේ හේතු දෙක තමයි ඇත්තටම වාහනේ මේ ගැටලුවට හේතු වෙන්නේ. ඊට පස්සේ අපි කතා කරමු චෙක් එන්ජින් ලයිට් එක පත්තු වෙන්නේ ඇයි කියලා. ඉතින් පළවෙනි කාරණාව තමයි ඔක්සිජන් සෙන්සර් එක. ඔක්සිජන් සෙන්සර් එකෙන් සිදුවන කාර්යය තමයි එක්සෝස් එකෙන් යන ඔක්සිජන් ප්‍රතිශතය අරගෙන එන්ජින් එකට අවශ්‍ය වායුව තීරණය කරන එක. ඉතින් මේක යම්කිසි ගැටලුවක් ඇති වෙලා නම් ඔන්න චෙක් එන්ජින් ලයිට් එක පත්තු වෙන්න පුළුවන්. ඉතින් මේක එක දිගටම තිබ්බොත් ඔයාගේ ස්පාර්ක් ප්ලග් ඩැමේජ් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ ගැටලු වලට මුහුණ දෙන්න පුළුවන්. මෙහෙම ගැටලුවක් නිසාත් ඔයාගේ ඔක්සිජන් සෙන්සර් එකේ ප්‍රශ්නයක් නිසාත් චෙක් එන්ජින් බල්බ් එක පත්තු වෙන්න පුළුවන්. ඊළඟට වෙන්න පුළුවන් දෙයක් තමයි වාහනේ ගෑස් කැප් එකේ ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඔයාගේ වාහනේ ෆුවල් පිරෙව්වට පස්සේ කැප් එකක් තියෙනවා වාහනේ. ඉතින් මේ කැප් එක හරියට වැහුන්නේ නැති වුණොත් නැත්නම් කැප් එක ඩැමේජ් වෙලා නම් මේකෙදි වෙන්නේ ඔයාගේ වාහනේ ෆුවල් ප්‍රෙෂර් එක හරියට තියාගන්න බැරි වෙනවා ඇතුලේ. ඉතින් ඒක කොටත් මේකේ සාමාන්‍යයෙන් බ්ලින්ක් වෙන්න පුළුවන්. මේක නිසා ඔයාගේ වාහනේ ඉක්මනටම රිපෙයාර් එකකට දාලා එහෙම නැත්නම් මේ ෆුවල් කැප් එක රීප්ලේස් කරලා නැත්නම් වැහිලා නැත්නම් ඒක හරියට වහගෙන ඔයා වාහනේ ප්‍රශ්නයක්ද කියලා බලන්න පුළුවන් වාට. ඊළඟ හේතුව තමයි මාස් එයාෆ්ලෝ සෙන්සර් එකේ ගැටලුවක් තියෙන එක. ඉතින් මාස් එයාෆ්ලෝ සෙන්සර් එකෙන් වෙන්නේ එන්ජින් එකට අවශ්‍ය වායුව ප්‍රමාණය තීරණය කරන එක. මේකේ ගැටලුවක් ඇති වුණොත් ඇත්තටම මේ චෙක් එන්ජින් ලයිට් එක පත්තු වෙන්න පුළුවන්. ඔයාලට දැනේ මේ වගේ ප්‍රශ්නයක් ඇති වෙලා නම් ඔයාගේ වාහනේ ෆුවල් වෙන්ද වගේ කරන්නේ නැහැ. සාමාන්‍යයෙන් ඔයාගේ වෙන්ද තිබිච්ච ෆුවල් කන්සප්ෂන් එක නැහැ. ඔයාලට වැඩිපුර තෙල් පිච්චෙනවා කියලා වාහනේ මේ වගේ ප්‍රශ්නයක් තියෙද්දි දැනේ මේකෙදිත් චෙක් එන්ජින් ලයිට් එක පත්තු වෙනවා. සැලකිලිමත් වෙන්න ඕනේ ඔයා. ඊළඟ හේතුව තමයි ඉග්නිෂන් කොයිල්ස් වල තියෙන ගැටලු. ඉතින් මෙන්න මේ ගැටලු නිසාත් ඔයාගේ වාහනේ චෙක් එන්ජින් ලයිට් පත්තු වෙනවා. මේ වගේ වෙලාවකදී ඔයාගේ වාහනේ මිස්ෆයර් වෙන්න පුළුවන්, ස්ටාර්ට් වෙන්න පරක්කු වෙන්න පුළුවන්. ඊළඟට ෆුවල් ප්‍රශ්න ඇති වෙන්නත් පුළුවන්. ඔයගොල්ලන්ගේ වාහනේ වෙන්ද වගේ ෆුවල් කරන්න නැති ප්‍රශ්නත් ඇති වෙන්න පුළුවන්. මේ ඉග්නිෂන් කොයිල් එකේ ඇති වෙන ගැටලු වලටත් ඔයාගේ වාහනේ මේ විදිහට චෙක් එන්ජින් ලයිට් පත්තු වෙන්න පුළුවන්. ඊළඟට ස්පාර්ක් ප්ලග් වල ගැටලුවකදීත් ඔයාගේ චෙක් එන්ජින් ලයිට් පත්තු වෙන්න පුළුවන්. එයා ෆුවල් මික්ස් එක දහනය කරන එක තමයි මේකෙදි වෙන්නේ. ඉතින් මේකෙදි ඔයාට ගැටලුවක් ඇති වුණොත් ඔයාගේ වාහනේ වෙන්දර වඩා තෙල් පිච්චෙනවා වැඩි, දුම් වැඩියෙන් යනවා, ඉක්මනට ස්ටාර්ට් වෙන්නේ නැහැ. මෙන්න මේ වගේ ගැටලු ඇති වෙන්න පුළුවන්. මේ ස්පාර්ක් ප්ලග් වල එන ගැටලු වලදීත් ඔයාගේ වාහනේ චෙක් එන්ජින් ලයිට් එක පත්තු වෙනවා. ඊට පස්සේ ඔයාගේ වාහනේ කූලන්ට් අඩු වෙලා එහෙමත් නැත්නම් වෝටර් පම්ප් එකේ බෙල්ට් එකේ මොකක් හරි ප්‍රශ්නයක් නම් වෝටර් පම්ප් එකේ ප්‍රශ්නයක් නම් මේ වෙලාවකදීත් ඔයාගේ වාහනේ මේ චෙක් එන්ජින් ලයිට් එක පත්තු වෙන්න පුළුවන්. ඒක නිසා ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ. වාහනේ සාමාන්‍යයෙන් චෙක් කරලා බලන්න පුළුවන් හැම වෙලාවකම කූලන්ට් අඩු වෙලාද එහෙම නැත්නම් ඔයාගේ වාහනේට ඔයා කූලන්ට් දාන්න ඕනේද, වෙලාවට සර්විස් එක කරද්දිත් ඔයා චෙක් කරලා බලලා හරියට කූලන්ට් චේන්ජ් කරගන්න මේ දේවල් කරොත් ඇත්තටම මේ වගේ ප්‍රශ්න වලට ඔයාට මුහුණ දෙන්න වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයාගේ වෝටර් පම්ප් එකේ බෙල්ට් එකේ ප්‍රශ්න නිසාත් මේ වෙන්න පුළුවන්. වෝටර් පම්ප් එකේ ප්‍රශ්නයක් නිසාත් ඔයාගේ වාහනේ චෙක් එන්ජින් ලයිට් එක පත්තු වෙන්න පුළුවන්. ඉතින් මීට අමතරව හේතු ගොඩක් තියෙනවා ඔයාගේ වාහනේ චෙක් එන්ජින් ලයිට් පත්තු වෙන. අපි කොටසින් කොටස කතා කරමු ඉස්සරහටත්. ඉතින් ඔයා චෙක් එන්ජින් ලයිට් එක පත්තු වුණොත් ඔයාගේ වාහනේ වැඩියෙන් ඔයාගේ වාහනේ ධාවනය කරන්න එපා. පුළුවන් තරම් ඉක්මනට ගිහිල්ලා ඔයාගේ වාහනේ රිපෙයාර් කරගන්න හරි තැනකට දෙන්න කියලා මතක් කරනවා. ඉතින් ඔයාගේ වාහනේ එන්ජින් එකේ මේ වගේ ගැටලුවක් තියෙනවා නම් හයිබ්‍රිඩ් වන් කියන්නේ ඔයාගේ එන්ජින් එක රිපෙයාර් කරගන්න ලංකාවේ තියෙන හොඳම තැනක්. අපි ඕනිම වාහනයක කියන්නේ යුරෝප් වාහනවල, ජපන් වාහනවල, ලෝනිම වාහනයක ඔයගොල්ලෝගේ එන්ජින් රිපෙයාර් එකක් අපි කරලා දෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඔයාට අවශ්‍ය ප්‍රශ්නෙට විසඳුම හරියටම ලබා දෙන්න පුළුවන් හොඳම තැනක් තමයි
හයිබ්‍රිඩ් වන් කියන්නේ අපි ගාව ඉන්න අත්දැකීම් බහුල එහෙමත් නැත්නම් දැනුම තියෙන පිරිස නිසා ඔයාගේ වාහනේ කිසි ප්‍රශ්නයක් නැතුව වගකීමක් එක්ක වාහනේ රිපෙයාර් කරගන්න පුළුවන්. අපි ඔයාගේ වාහනේ එන්ජින් එක රිපෙයාර් කරලා ඔයාව නිකම්ම එළියට දාලා යවන්නේ නැහැ. ඔයාට එන්ජින් එක රිපෙයාර් වෙනවා බලන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඒ විතරක් නෙමෙයි ඔයාට වගකීමක් හම්බෙනවා. ඔයාට යම්කිසි කාලයක වගකීමක් හම්බෙනවා. ඔයාට ඔයාගේ වාහනේ කම්ෆර්ටබල් විදිහට වෙනද තිබිච්ච ප්‍රශ්න මොකුත් නැතුව ඔයාට ඩ්‍රයිව් කරන්න විදිහට තමයි අපි රිපෙයාර් කරලා දෙන්නේ. ඔයාගේ වාහනේ එන්ජින් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් චෙක් එන්ජින් ලයිට් පත්තු වෙනවා නම් දැම්ම ඔන්න අපේ නම්බර් එක අපි යට දාලා තියෙනවා. ඒ නම්බර් එකට කෝල් එකක් දීලා ඔයාගේ ප්‍රශ්න විසඳ ගන්න කියලා මතක් කරනවා.